2021 චෙස් ලෝක ශ්‍රතාවලියේ 7 වෙනි තරඟය ගැන අපි අද කතා කරන්න හදන්නේ. සුදු පෙළ ක්‍රීඩා කරන ග්‍රෑන්ඩ් මාස්ටර් යාන් තරඟය ආරම්භ කරනවා 4 වෙනි වතාවට e4 ඇදීමෙන් රිප්ලයි එක 4 වෙනි වතාවට e5 ඇදීමමයි. knight f3 ඊට පස්සේ knight c6 bishop b5 a6 bishop යනවා e4 කුරුට ආරක්ෂාවට knight f6 then සුදු පෙළ කාසක කරනවා bishop e7 rook e1 e4 පෝන ආරක්ෂා කරනවා ඊට පස්සේ b5 bishop යනවා ආරක්ෂාවට b3 කුරුට then සුදු පිළේ රජතුමා වගේම කල්පවේතුමා තමන්ගේ ආරක්ෂාවට කාස කරනවා. ඉතින් මේ ගේම් එක ඉවර වුණාට පස්සේ ප්‍රෙස් කොන්ෆරන්ස් එකේදී ග්‍රෑන්ඩ් මාස්ටර් යන්නේ නැහැ. ඔයා හොඳට නිදාගත්තද? මොකද කලින් ගේම් එක ගොඩක් වෙලා තිබ්බ නිසා. ඉතින් නෝ හොඳට නිින්ද ගියා. එහෙම ප්‍රශ්නයක් නැහැ. මම පොඩක් පැය කිහිපයක් පාරක් වෙලා තමයි වෙන ගේම් වලට සාපේක්ෂව හොටෙල් රූම් එකට ගියේ. මට හොඳට නිදාගත්තා. එහෙම ප්‍රශ්නයක් වුණා කියලා. ඒ වගේම අද ගේම් එක දිහා බලුවට පස්සේ බලා ගන්න පුළුවන් මේ කට්ටිය හොඳට නිදාගත්තට පොඩ්ඩක් තව විවේකයක් අවශ්‍යයි කියන එක. එතන අපි චෙස් පන්තියේදී නිතරම කතා කරන දේ තමයි අපේ චෙස් ට්‍රේඩර් එකෙක් වුණාම නිින්ද කියන එක කොච්චර වැදගත්ද කොහොමද ඒක භාවිතා කරන්න කියන එක. ඉතින් ඔන්න টොප් ලෙවල් එකේ ඒක භාවිතා වෙන හැටි ට්‍රේඩර් කියන්නේ ගියපු ගාම වගේ නිදාගෙන කියලා තමයි අරන් කියන්නේ කොහොමද මේ පොසිෂන් එකේදී a4 තමයි ට්‍රේඩර් කරන්නේ. දැන් මේ a4 ඇදීම ට්‍රේඩර් වෙනවා තුන්වෙනි ගේම් එකේදී ග්‍රෑන්ඩ් මාස්ටර් යන් සුදු ට්‍රේඩර් කරනවා. පස්වෙනි ගේම් එකේදී මේ ඇදීම ට්‍රේඩර් කරනවා. ඒ වගේම හොඳ වැදගත් කතාවක් එළියට ආවා. එතන ෆැබියානෝ කරුවානා 2018 වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකේදී මැග්නස් කාල්සන්ට එරෙහිව ක්‍රීඩා කරන්න ප්‍රිපෙයාර් වෙනකොට ඒ ෆැබියානෝ කරුවානා පවා ප්‍රිපෙයාර් වෙලා තිනවා මාෂල් එකට එරෙහිව මේ 8 වෙනි ඇදීම විදිහට a4. පාට මේ ලයින් එක කළු පෙළකින් සුදු පෙළ විදිහට try කරලා බලන්න පුළුවන්. ඉතින් ලෝකේශ්වරයා දෙවෙනි වතාවටත් ක්‍රීඩා කරන්නේ rook b8 ඇදීම කලින් වාර ක්‍රීඩා කරේ පස්වෙනි ගේම් එකේදී rook b8 ඇදීම. ඉතින් මේ ඕපනින් එකේදී ලැබිච්ච පොසිෂන් එක කළු පෙළට කම්පියුටර් එක අතින් චර්ම ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තිබුණා. ගොඩක් අය සුදු පෙළ ඕපන් එකේදී ජයග්‍රහණය කරා ඕපනින් බැටල් එක. ඒ වුණාට කාල්සන් හොඳ ආත්ම විශ්වාසයකින් මේ ලයින් එක තෝරගෙන තියෙනවා. ඉතින් පොඩි අපහසු පිහිටීම් තමයි ලැබෙන්නේ. උනට ගොඩක් සොලිඩ් පොසිෂන්ස්. ඉතින් ඒ හින්දා වර්ල්ඩ් චැම්පියන් මේ පොසිෂන්ස් වලට වැඩිපුර ගමන් කරන අපිට දකින්න පුළුවන් මේ වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකේදී. මෙතන ග්‍රෑන්ඩ් මාස්ටර් යාන් ගන්නවා. මෙතන සැබුල්ට් එක ඊට පස්සේ එක්ස්ට්‍රා ට්‍රේඩා කරනවා d6. දැන් අපේ පස්වෙනි ගේම් එකේදී ට්‍රේඩා කරේ c3 ඇදීම. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වුණා මේ b1 කොට වෙන knight g3 කොට ගියපු එක්තරා මැනුව එකක්. ඒ වගේම ගොඩක් හොඳ පොසිෂන් එකක් සුදු පිළට ගන්න හැකියාව ලැබුණා ඒ ගේම් එකේදී. උනාට දැන් මේ ගේම් එකේදී try කරන්නේ d3 ඇදීම. මේකේ අදහස් සරලව මේ knight c3 කොට ඊළඟ ඇදීමේදී එනවා කියන එක. කළු පෙළේ h6 ඇදීමට පස්සේ ඔන්න දැන් knight එනවා c3 කොටුට. මේ රයිලෝ පේස් එකේ තියෙන පුංචි තීම් එකක් රෙඩ් රූපින් කියලා. ඉතින් අපිට ඒක බලා ගන්න පුළුවන් මේ rook e8 ඇදීමත් එක රෙඩ් රූපින් යනවා කියලා. හිටපු තැන් වලට ඔය ආපු යනවා කියන එක. දැන් bishop f8 අපිට ඊළඟ ඇදීමේදී බලා ගන්න පුළුවන්. knight d5 වලට පස්සේ දැන් bishop attack කරලා ඉන්නේ. bishop එනවා f8 කොටු වට. ඊට පස්සේ ඔන්න ක්‍රිටිකල්ම මොමන්ට් එකක්. මේ ගේම් එකේදී ඔයාට ඔන්න මම දැන් පොසිෂන් එකේ පුංචි විස්තරයක් කරනවා. A ෆයිල් එකේ පාලනය සම්පූර්ණයෙන්ම වගේ සුදු පිළේ රුක් කරා අල්ලගෙන ඉවරයි. මොකද සුදු පිළට මේ ෆයිල් එකේ පාලනය දිනවා කියලා කියන්නේ B8 කොට වෙන රුක් කරාට මේකට යන්න බෑ. එයාට සපෝට් එකක් නැහැ A8 කොටට යන්න. ඉතින් ඒ හින්දා සුදු පිළට ඒ ෆයිල් එකේ පාලනය දිනවා. ඒ වගේම ඒ ෆයිල් එකේ පාලනය විතරක් නෙමෙයි සෙන්ට් එකේ ගොඩක් හොඳ නයිට් කෙනෙක් ඉන්නවා. ඒ වගේම සෙබල වේවය ගත්තත් එහෙච්චරම් ප්‍රශ්නයක් නැහැ සුදු පිළ. ඒ වගේම මේ බිෂොප් වලට ගොඩක් හොඳ පාලනයක් තියෙනවා. ඉතින් මේ කරුණු ගත්තට පස්සේ අපිට කියන්න පුළුවන් සරලව සුදු පිළට ගොඩක් හොඳ ස්පේස් එකක් තියෙනවා. මොකද මේ විශේෂයෙන්ම A ෆයිල් එකේ ඉන්නේ. ඉතින් මේ වගේ පොසිෂන් එකකදී ස්පේස් එකක් තියෙන පොසිෂන් එකකදී සාමාන්‍යයෙන් ඕනම මට්ටමක චෙස් ට්‍රේඩර් එකෙක් ඉත්තන් හුවමාරු කරන්න හොඳ නැහැ. ඉතින් ග්‍රෑන්ඩ් මාස්ටර් යාන් මෙතෙන්දී වැය කරලා දිනවා මිනිත්තු 13ක්. ඊට පස්සේ මේ knight ගෙන් f6 knight එක කපලා දිනවා. තව දෙයක් කියන්න තියෙනවා. ඔන්න හොඳම පොයින්ට් එක අපිට පෙන්වන්න පුළුවන් මේ මැච් එකේ. ඔන්න බලන්න මේ knight ගේ ගමන් මාර්ගය. මේ knight මුලින් ආවේ b1 ඉඳන් c3 වලට. ඊට පස්සේ ආවා d5 වලට. ඊට පස්සේ එනවා f6 වලට. ඇදීම් තුනක් නාස්ති කළා කළු පෙළේ කුයිනරේට f6 කොට දෙන්න අවස්ථාව සලසලා. ඉතින් මෙතන ගොඩක් ඇනලයිසිස් එකක් සිදු වෙනවා. මම ඇනලයිසිස් එකට වටන හින්න ඉදිරිපත් කරන මෙතෙන්දී ගොඩක් ට්‍රේඩර් කෙනෙක් කිව්වා bishop d2 තමයි ට්‍රේඩා කරන්න ඕන කියලා. මැෂින් එක පවා ඒක අනුමත කරනවා. ඊට අමතරව තව ලයින් එකක් අපිට ගන්න පුළුවන් ෆැබියානෝ කරුවානා ඇනලයිසිස් එකදී ඉදිරිපත් කරා. ඒ තමයි bishop e3 ඇදීම. මෙතෙන් දුවා හිතන කළු පෙළ ගත්තා කියලා මේ knight ඇයි ගන්නෙ? කළු පෙළට එච්චරම හොඳ ස්පේස් එකක් නැහැ. ඉතින් එතකොට එයා හිතන හෝමාරු කරන්නයි පෙළඹෙන්නේ.
දැන් බිෂොප් ගෙන් ගත්තාම මේ නයිට් ඇටැක් වෙලා නයිට් ආරක්ෂා කරනවා E7 එකට බිෂොප් ඇටැක් කරන්න. ඉතින් මෙතනදී රුක් ට්‍රැප් වෙනවා මේ ලයින් එකේදී. බලන්න B8 කොටු වෙන රුක්. මේක කරුවානා ඉදිරිපත් කරේ උනාට මෙතෙන් අපිට පුළුවන් D5 ගොඩක් සොලිඩ් බිෂොප් කෙනෙක් ගොඩක් ශක්තිමත් බිෂොප් කෙනෙක් එයාව ගන්න. අපේ රුක් ගන්නවා. ඊට පස්සේ නයිට් එනවා F4 කොටුවට මෙතෙන් G3 වගේ ඇදීමෙන් ට්‍රේඩ් කරන්න බෑ. අපි දන්නවා මේ පෝන් අහිමි වෙනවා කියලා. ඉතින් ඒ වගේම මේ නයිට් ගොඩක් සොලිඩ් ඉතෙක්. ඉතින් ඊට පස්සේ අපි හිතමු බිෂොප් A7 වගේ ඇදීමක් ට්‍රේඩ් කරා කියලා නිකන් බිෂොප් ආරක්ෂාවට. අපිට පුළුවන් ඊට පස්සේ C5 හරහා මේ බිෂොප්ගේ ක්‍රියාකාරීත්වය අඩු කරනවා. ඊට පස්සේ දැන් B4 වගේ ඇදීමක් එනවා. දැන් Queen D7 මේ විදිහට ගේම් එක යනවා. පිහිටීම සමානයි. ඒ වුණාට මිනිස්සෙක්ට කම්පියුටර් නෙමෙයි සාමාන්‍ය මිනිස්සෙක්ට මේ පොසිෂන් එක හසුරවන එක ටිකක් අමාරු වෙන්න තිබ්බා. කළු පෙළ විදිහට වෙන්නත් පුළුවන්. ඒ වුණාට දැන් වර්ල්ඩ් චැම්පියන් ගේ අපි එහෙම අවතක්සේරු කරන්න හොඳ නැහැ. කොහොම හරි මේ ලයින් එකේ මේ ට්‍රේඩ් ආන නයිට් කට් F6 මේක ටිකක් කර ගොඩක් විවාදයට තුඩු දුන්න ඇදීමක් ගේම් එකේදී. ඊට පස්සේ Queen කට් F6 ට්‍රේඩ් ආනවා. දැන් ට්‍රේඩ් ආවෙනවා C3 මේ ඇදීම අදහස් සරලව D4 ට්‍රේඩ් ආ කරනක. ඉතින් නයිට් එනවා මෙතෙන්දී E7 කොටට ඇදීම අදහස් වෙන්නේ C5 සූදානම් කරන එක. බිෂොප් වෙනවා E3 කොටට. දැන් බිෂොප් වෙනවා E6 කොටුවට. මේ බිෂොප් පීස් ඇදීම අදහස අපි දැක්ක A ෆයිල් එකේ පාලනයක් තිබ්බේ නැහැ කළු පිළට. දැන් A ෆයිල් එකේ පාලනය කළු පිළට දෙනවා. ඒ වගේම මේ ලයින් එක කම්පියුටර් එක අනුමත කරන ලයින් එක. මේ වෙනකන් ට්‍රේඩ් කරපු ලයින් එක. ඉතින් නයිට් කට් F6 කියලා කියන වැරදි හැදීමක් මගේ අදහසට අනුව නම් ඊට පස්සේ නයිට් කට් F6 එකට පස්සේ කම්පියුටර් එක අනුමත කරන ලයින් එක තමයි හැබැයි ප්ලේ වෙලා තින්නේ. ඉතින් ඒ හින්දා අපි දන්නේ නැහැ මේක ප්‍රිපරේෂන් එකද කියලා. කොහොම හරි ඊළඟ ඇදීම දැන් අපිට අපේක්ෂා කරන්න බැරි ඇදීමක්. ඒ තමයි D4. මේ පොසිෂන් එකේදී අපිට තිබ්බා වෙන අප්‍රෝච් එකක් ගන්න. උදාහරණයක් විදිහට බිෂොප් C2 ඉදිරිපත් කරා ඇනලයිසිස් එකකදී බිෂොප් C2 ඇදීමට පස්සේ මේ පොසිෂන් එකේදී අපි හිතමු නිකමට නයිට් G6 වගේ ඇදීමක් ආවා කියලා. දැන් D4 ඇදීම උත්සාහ කරද්දී ලයිට් ස්ක්වයර්ඩ් බිෂොප් එහෙම නැත්නම් ලා පැහැති කොටුවල ගමන් කරන බිෂොප් චෙස් බෝඩ් එකේ තාම ඉන්නවා. දැන් රුක් 8 වගේ ඇදීමක් ට්‍රේඩ් කරත් එහෙම නැත්නම් මෙතන දැන් අපි සෙබළු හුමාරු කිරීමක් සිදු කරත් මෙතන ලා පැහැති කොටුවල ගමන් කරන සුදු පෙළේ බිෂොප් ඉන්නේ හින්දා එච්චරම ප්‍රශ්නයක් නැහැ. යාට ලා පැහැති කොටුවල පාලනය තියෙන නිසා සුදු පෙළට ගේම් එක ලේසි ට්‍රේඩ් කරන්න. උදාහරණයක් විදිහට රුක් A7 නම් මෙතනදී try කරන්න පුළුවන්. ඒක දැන් D4 try කරොත් එහෙම රුක්ට යන්න පුළුවන් 8 කොට. ඒත් ප්‍රශ්නයක් නැහැ. මොකද ලා පැහැති කොටුවල ගමන් කරන බිෂොප් ඉන්න යාට තියෙන ලා පැහැති කොටුවල යම් කිසි පාලන විශේෂයෙන් මේ E4 එහෙම ආරක්ෂා කරගන්න එයා සමත් වෙලා දිනවා. ඒ වුණාට දැන් මේ D4 ඇදීමත් එක්ක ඔය දේ සිදු කරන එක ටිකක් අමාරු. මෙතෙන්දී ඔන්න මැග්නස් කාසන් thank you very much මම වාගේ සෙබලා ගන්නවා කියලා කපනවා. ඊට පස්සේ C cut D4. දැන් මොකද වෙන්නේ? මෙතෙන්දී තව රද්දක්. දැන් C pawn ගෙන් නෙමෙයි ගන්න තිබ්බේ. ඒකත් ලොකු විවාදයකට තුඩුණු කරනවා. මම ඒකත් ඉදිරිපත් කරනවා. මෙතෙන්දී ගොඩක් කට්ටිය කියනවා හොඳ chance එකක් තිබ්බ නයිට් ගෙන් ගත්තා නම් මේ pawn කියලා. ඊට පස්සේ හෝමාරු කිරීමක් වෙනවා. queen ගෙන් ගන්නවා. B4 ඊට පස්සේ ගේම් එක ඉවර වුණාට පස්සේ ඇනලයිසිස් එකේදී queen E5 තමයි recommend වෙන්නේ. මෙතන C4 ඇදීමුත් පස්සේ ඊට පස්සේ F4 නම් try කරන්න බෑ. F4 සමාසෙන් උදේ ආව මේ E4 pawn කැපෙන නිසා. ඉතින් අපි බලමු queen E5 එකට පස්සේ queen D3 variation එක. මෙතනදී ඔන්න තියෙන පොසිෂන් එකක් ඔන්න හොඳට බලා ගන්න. C5 ඇදීමට පස්සේ මේ knight එනවා B5. දැන් B2 කුරුට ආරක්ෂාවක් නැහැ. එයාව ගන්නවා. bishop sack කරනවා. C cut D4. ඊට පස්සේ rook EB1 ඇදීමට පස්සේ මේ queen trap. අපි හිතමු queen C3 ආව කියලා rook කෙනෙක් ගන්න පුළුවන්. C3 ආව කියලා නිකම්ම හිතමු. knight ගෙන් ගන්නවා. මේ C3 එන්නේ නිකන් නෙමෙයි pass pawn ගෙන් හදා ගන්න. ඒ වුණාට දැන් මේ පොසිෂන් එක මිනිස්සෙක් විදියට බැලුවොත් ඒ කියන්නේ සාමාන්‍ය ට්‍රේඩර් කෙනෙක් විදියට බැලුවොත් ටිකක් අමාරුයි වගේ තමයි ප්ලේ කරන්නේ. එනකොට මේක මැෂින් එකට අනුව හරිම සමාන පොසිෂන් එකක්. ඉතින් අපි කම්පියුටර්ස් නෙමෙයි එහෙනම් ප්‍රායෝගිකව යම්කිසි chance එකක් තිබ්බ අර ලයින් එක ට්‍රේඩ් කරන knight cut D4. කොහොම හරි තරංගෙදී ඒක ට්‍රේඩ් ආවුනේ නැහැ. ඒකම දැන් queen cut B2 ට්‍රේඩ් නොකර මෙතෙන්දී knight G6 යන්නත් පුළුවන්. ඊට පස්සේ B3 ආරක්ෂා කරගත්තාට පස්සේ අපිට පුළුවන් ඕන E4 ගන්න. ඊට පස්සේ මේ exchange එකේදී rook D1 try කරන්න පුළුවන්. D pawn මත වැඩි පීඩනයක් තියෙනවා මේ rook කරාගෙන සහ knight කරාගෙන. අපි දන්නේ නැහැ මොන වගේ දෙයක් තියේද කියලා පොසිෂන් එකේදී. ඉතින් ඒ වගේම දැන් C5 pawn මත යම් කිසි පොසිෂන් එකේ පීඩනයක් තියෙනවා. කියන්නේ B4 තියෙනවා කියන පීඩන. කොහොම හරි knight cut D4. හැබැයි තරංගෙදී ට්‍රේඩ් ආවෙන්නේ C cut D4 ඇදීම. කාල්සන්ට මේ ගේම් එක පුළුවන් තරම් ලේසි කරනවා. දැන් එයා ඉත්තු හොමාරු කරනවා. දැන් උන ලා පැහැති කොටුල ගමන් කරන බිෂොප් බෝඩ් එකෙන් ඉවත් වුණා. ඒකේ තේරුම මේ ගේම් එකේදී කළු පිළට තවත් ලේසි තරගය ට්‍රේඩ් කරන එක කියන එක. ඉතින් දැන් මේ පොසිෂන් එකේදී
කලුපිල ක්‍රීඩා කරනවා knight g6 ඇදීම. knight g6 ක්‍රීඩා කරලා කලුපිල බලාපොරොත්තු වෙන්නේ මේ පොසිෂන් එකේදී e4 කොටුව මත වැඩි පීඩනයක් එල්ල කරන, විශේෂයෙන් මේ e4 සෙබල මත වැඩි පීඩනයක් එල්ල කරන. ඉතින් queen c2 ක්‍රීඩා කරලා ආරක්ෂා කරොත් අපිට ෆෙබෙන් කරෝන් ලයින් එක ඉදිරිපත් කරා c5 ඇදීමත් එක්ක ඊට පස්සේ පොඩි හෝමාරු කිරීමක් වෙනවා. ඊට පස්සේ මේ විතර බිෂොප් කරනවා. ඊට පස්සේ දැන් ක්වීන් කාඩ් b2 වලට පස්සේ මේ පොසිෂන් එක පොඩ්ඩක් හරි අපිට අර ක්‍රිටිකල් ගේම් එකක් ගන්න අවස්ථාවක් තිබ්බ පොසිෂන් එකක්. හැබැයි පොඩ්ඩක් සමානයි. මොකද e4 දැන් මෙතෙන්දී ආරක්ෂා වෙලා තියෙන නිසා. ඉතින් කොහොම හරි තරඟේ ක්‍රීඩා වෙන මේ ලයින් එක නෙමෙයි. දැන් මෙතෙන්දී රුක් එනවා e කොටුවෙන් ඉඳලා c1 කොටුවට. ඉතින් මෙතෙන්දී මැග්නස් කාල්සන් ෂනිකව ප්ලේ කරනවා c5. දැන් ලාපැහැති කොටුවල ගමන් කරන බිෂොප් ඉවත් වුණානේ චෙස් බෝඩ් එකෙන්. එතකොට මේ ගොඩක් හොඳ අදහසක්. මොකද අපිට දැන් ඉක්මනට හෝමාරු කිරීම ටික සිදු කරන්න ඕනේ. ඒකෙම දැන් අපිට එකපාරට ගන්න බෑ e4 pawn c4 ක්‍රීඩා කිරීමේ අදහස. මොකද c7 pawn අපිට අහිමි වෙන්න පුළුවන්. ඉතින් ඒකයි මුලින් c5 ක්‍රීඩා කරලා ඊට පස්සේ e4 අටැක් කරන ගැන අවධානය යොමු කරන්න. දැන් e4 ආරක්ෂා කරගන්න ඕන ක්‍රීඩා කරනවා e5 ඇදීම. ඉතින් මේ පොසිෂන් එකේදී සමහර ක්‍රීඩකයන් කෝ queen c2 ක්‍රීඩා කරනම් හොඳයි කියලා. ඒ වුණාට දැන් c4 ක්‍රීඩා කරලා පස්සේ තියෙන ප්‍රශ්නේ තමයි ලාපැහැති කොටුවල ගමන් කරන බිෂොප් නැහැ. ලාපැහැති කොටුවල ගමන් කරන බිෂොප් හිටියා නම් මේ පොසිෂන් එකේදී ගොඩක් හොඳ ප්ලෑන් එකක් තිබ්බා. ඒ තමයි d4 try කරන. ඊට පස්සේ rook e7 අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ f3 කොටුවෙන් ඉඳන් knight d4 කොටුවට ගන්න පුළුවන්. මොකද d5 ආව හින්දා. ඊට පස්සේ b3 මේ වගේ සෙටප් එකකට යන්න තිබ්බා. ඒ වුණාට මේ සෙටප් එක ගන්න බෑ ලාපැහැති කොටුවල ගමන් කරන බිෂොප් නැතුව chess board එක විශේෂයෙන් මෙතන e4 pawn ආරක්ෂා කරන්න වගේ. ඉතින් ඒ හින්දා මෙතනදී e5 try කරනවා grand master ian. ඊට පස්සේ queen f5 තමයි ප්‍රතිචාරය. හරි. දැන් ඔන්න පුංචි exchanges කිහිපයක් වෙනවා. මෙතනින් එහාට තරංගය ගැන මම එච්චරම කතා කරන්න කැමති නැහැ. මොකද මේවා ගොඩක් forcing lines. ඉතින් ඔය විදිහට හෝමාරු කිරීම ටිකක් වෙනවා. ඊට පස්සේ knight cut e5 rook cut e5 sorry මෙතන knight cut e5 ඊට පස්සේ මේ knight ගෙන් ගන්නෙ. sorry knight cut e5 දැන් මෙන්න knight ගෙන් ගන්න. ඊට පස්සේ rook cut e5 rook cut e5 queen cut then queen යනවා c3 කොරට queen cut c3 b cut c3. මෙතන පුංචි ට්‍රික් එකක් තිබ්බා. ඒ තමයි දැන් b4 try කරන්න බෑ මෙතනදී. b4 try කරොත් එම් සිදු වෙන්නේ තමයි rook යනවා b1 කොරට then ඔයා b3 වගේ try කරොත් king එන්න ගන්නවා මේ සෙබලගේ ආරක්ෂාවට. ඊට පස්සේ මේ දෙකේ මැප් බලා ගන්නකොට ටවුන් දැන් rook c8 වගේ දෙන්න try කරන්න බෑ. මොකද දැන් c3 pawn ට ආරක්ෂාව තියෙන නිසා. ඉතින් ඔය විදිහට අපිට end game මැප් බලා ගන්න පුළුවන්. opposition එහෙම භාවිතා වෙන යම් කිසි මට්ටමකට. එතන සරල කතාව මේක ටිකක් කළු පිල්ට පාලනය කරන එක ටිකක් අමාරු වෙන්න තිබ්බා. යම් කිසි variations උදාහරණයක් මේ rook c8 වගේ ඇදීම් වලදී කොහොම හරි ඔක එක ට්‍රික් එකක්. ඉතින් ලෝකශූරයා මෙතෙන්දී නිර්වද්‍යම ඇදීම් ක්‍රීඩා කරනවා. තමයි rook c8 ඇදීම. ඊට පස්සේ rook a5 දෙපළම මේ සෙබළු කපා ගන්නවා. ඊට පස්සේ check එකක් රයිත් මානවා h2 කරුට. දැන් rook යනවා c3 කරුට. ඊට පස්සේ h4 මේ විදිහට ගේම් එක ගලාගෙන ගිහලා දිනවා. මෙතනදී මේන් ගේම් එකේදී බොහෝම සමාන අවස්ථා තිබිලා තිනවා. දැන් පිටින් බොහොම සමානයි තරගේ ජය පරාජයෙන් තොරව අවසන් වෙනවා. ඉතින් වීඩියෝ එක ආරම්භයේදී මම කිව්වා ප්‍රශ්නයකට උත්තර දෙනවා කියලා chess සහ සංගීතය අතර තියෙන සම්බන්ධය මොකක්ද කියලා. ඉතින් ලෝකශූරයා ගේම් එකට සාමාන්‍ය ටිකක් කලින් එනවා කියලා කිව්වා ප්‍රෙස් කොන්ෆරන්ස් එකේදී. ඊට පස්සේ මාධ්‍යවේදී කිව්වා හරි. මම දැක්ක ඔයා මේ මියුසික් වලට අහුම්කන් දෙදී ඉන්නවා කියන මොකක් හරි සෝන් එකක් හරි මොකක් ට්‍රැක් එකක් හරි අහගෙන ඉන්නවා. ඇයි එහෙම කරන්නේ? ගේම් එකට කලින් එහෙම කරන්නේ මොකක් හරි බලපෑමක් තියෙනවද කියලා. ඉතින් ලෝකශූරයාගේ පිළිතුරුනේ මම එහෙම මියුසික් ට්‍රැක් එකක් අහගෙන හිටියේ. මම ඒකේ ට්‍රැක් එකේ නම නම් එහෙම විශේෂයෙන් කියන්නේ නැහැ. මොකද ඒකට වෙනම කෙනෙක් ඉන්නවා මියුසික් එක්ස්පර්ට් කෙනෙක් මගේ ටීම් එකේ. එයා තමයි ෆැෂන් කරන්නේ මියුසික් ට්‍රැක් ගැන අවබෝධයක් තියෙන කියලා. ඉතින් සමහරවිට කියනවා සින්දු එහෙම ට්‍රැක් එහෙම විතරක් නෙමෙයි සමහරවිට මොකක් හරි පවර්ෆුල් ලයින් එකක් එහෙම අහනවා. කියන අර මොටිවේෂන් වගේ දෙයක්. ඒක ගොඩක් උපකාර වෙනවා කියනවා මානසිකත්වය හදාගෙන ගේම් එක ලස්සනට ප්ලේ කරන්න. ඉතින් ඔන්නෝගේ ප්‍රශ්න උත්තර දෙන්න. ඒකම දැන් කාල්සන්ගේ තව ගොඩක් ඉන්ටරෙස්ටිං ක්වෙස්චන් එකක් අහුවා ප්‍රශ්නයක් අහුවා මේ ප්‍රෙස් කොන්ෆරන්ස් එකේදී. ඒක තමයි ඔයාට අවස්ථාවක් ලැබුණොත් අතීතේ ට්‍රේඩර්කයන් දෙන්නෙක් ක්‍රීඩා කරපු වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක බලන්න ඔයා මොකද තෝරගන්නේ වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක. ඉතින් එතකොට එයාගේ පිළිතුරු මැග්නස් කාල්සන්ගේ පිළිතුරුනේ සෙවිලේ වල තිබ්බ කැස්පාරෝ කාෆෝ මැච් එක සහ ඇලකෑන කැපබ්ලන්කාගේ බෝනස් අයිරිස් වල තිබ්බ මැච් එක බලන්න තිබ්බනම් හොඳයි කියලා. ඒක ගොඩක් අදහස් අපිට ඉදිරිපත් කරපු වර්ල්ඩ් චැම්පියන්ෂිප් කියලා මැග්නස් කාල්සන් කෝ යා ග්‍රෑන්ඩ් මාස්ටර් එකට එච්චරම පිළිතුරු දැක්ුවේ නැහැ. ආකුවා ටූර්නමන්ට් එකෙන් පස්සේ ටූර්නමන්ට් එක ඉස්සෙල්ලා බලමු කියලා. ඒ වගේම අකුවා මේ ටූර්නමන්ට් එක දැන් යන විදියට නම් එයාට චර්ම හොඳ දෙයක් බලා ගන්න අමාරුයි කියලා. කොහොම හරි මැච් එකේ තිබ්බ කෙටිම තරඟය මැච් එකේ වගේම සම්පූර්ණ මුළු ලෝක චෙස් ඉතිහාසයේම දීර්ඝතම චෙස් තරඟයකට පස්සේ
ඔන්න 2021 චෙස් ලෝක ශෘතාවේ කෙටිම තරඟේ පැය 2කමාරක් තිබ්බේ. ඔය විදිහට අවසන් වෙනවා. ඉතින් වීඩියෝට කැමති නම් ලයික් කරන්න. මේ වගේ වීඩියෝස් තවදුරටත් ඕන නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒකල all කියන එක ඔබන් notification වල. ඉතින් කලින් වීඩියෝස් ටික බලුවේ නැත්නම් World Championship එකේ දැන් එන playlist එක බලන්න පුළුවන්. ඒ වගේම අපේ චෙස් පන්තියේ සහභාගී වෙන්න ආකාරය අනිත් වීඩියෝ එකෙන් බලන්නත් පුළුවන්. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලුවාට ගොඩක් ස්තුතියි. වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්න එපා.